දැන් මෙහෙමයි දැන් මගේ ගවේෂණය මම ටික මම කියන්න. දැන් අවුරුදු කිහිපයකින් නම් මම පොඩි ගවේෂණයක් කරා. ඒකට මේ වටපිටාව පරිසරය ඒ කියන්නේ අපේ ජීවිත බෞද්ධ ශිෂ්ටාචාරය අපේ නිවන කියන සංකල්පය මේ පොළවේ මත තිබිච්ච දෙයක් බුදුන් වහන්සේගේ තිබිච්ච අපිට ඒ මාර්ගයේ ආවින්දන්නේ පෝෂණය වෙච්ච ඉඳන්නේ මේ විදිහට මේ නිර්මාණ හදලා තියෙන මේ වටේ ඔක්කොම මේ ඔක්කොම ග්‍රවුන්ඩ් එවිඩන්ස්. මේ මනුස්සයෙක්ට ඇවිල්ලා භෞතික ලෝකයේ සහ ආධ්‍යාත්මික ලෝකයේ ගවේෂණය තුළින් මේවා නිර්මාණය වෙච්ච දේවල්. රහතන් වහන්සේලා හා ඒ අදාළ පිරිසගේ මූලිකත්වය අනුව ඒගොල්ලන්ගේ බ්ලූප්‍රින්ට් හදලා ඒ බ්ලූප්‍රින්ට් එක මෙතන ක්‍රියාත්මක කරලා මිනිස්සුන්ව යොදාගෙන ශ්‍රමය යොදාගෙන නිවන අරමුණු කරන්න මිනිස්සුන් එතන කරන හදපු නිර්මාණ මේවා. රුවන් ජේතවනාරාමයේ රුවන්වැලි මාසයයි මිරිස වැටියේ ඒ වගේ ආදී සියලුම නිර්මාණ හදලා තියෙන ඒවා තමයි මම මේ දවස්වල 35 පොඩි ගවේෂණයක් කරන්නේ. ඒක දැන් මේ සමස්ත විශ්ව ධාතුවම ගත්තාම සත්වයේ සිතක් කියන එකක් තියෙනවා පිටලා. ඒක මේ දිව්‍ය තලයේ ඉන්න සියලුම දෙවි කෙනෙක් හරි ඕනම උත්කරේ හරි සත්වයේ හරි දෙවි කෙනෙක් හරි ඒ ආකාරයේ සියලුම පවතින විඥානය පවතිනවා. එතකොට ඒකේ සිහිය පවතින ආකාර පහක් තියෙනවා. පළවෙනි ලෙවල් එක, දෙවෙනි ලෙවල් එක, තුන්වෙනි ලෙවල් එක, හතරවෙනි ලෙවල් එක, පස්වෙනි ලෙවල් එක. ඔය ඒ විදිහ කියන්නකො තේරුම් ගන්න ඕනේ හින්දා. නැත්නම් ප්‍රඥාව උද්පාදී ආලෝක උද්පාදී වගේ කියලා තියෙනවා. එතකොට පළවෙනි ලෙවල් එකේ ඉන්න සාමාන්‍ය මිනිස්සු කියන්නේ අපි දැන් බුදුන් පියාණන් වහන්සේ කියලා දෙන කායानुපස්සන, වේදනානුපස්සන, චිත්තානුපස්සන, ධම්මානුපස්සන තියෙනවනේ. දැන් ඒගොල්ලෝ පටන් ගන්න ඕනේ පළවෙනි ලෙවල් එකේ ඉන්න කට්ටිය අර පළවෙනි මට්ටමේ ඉන්න කට්ටිය පටන් ගන්න ඕනේ ලෙවල් එක වගේ තමයි ඒ හතර. ඒක දැන් සරලව කිව්වොත් උපමාවකින් දැන් සාගරයක් හරි එතකොට මුහුදු වෙලක් අපි ගත්තොත් එහෙම මුහුදු වෙලේ මුහුදට බැහැපු නැති ගොඩ ඉන්න පිරිසක් ඉන්නවා. ඒ කියන්නේ මුහුදු කියන්නේ සංසාරේ සාගරේ ඕගයක් වගේ තියෙන. ලොකු ගැඹුරු තැනක්. ඒක ගවේෂණය කරන්න ඕනේ අඩිය ගැඹුර. පළවෙනි ලෙවල් එකේ ඉන්න කට්ටිය සංසාරය කියන්නේ මොකද්ද? ධර්මය කියන්නේ මොකද්ද? ඒකට මේ බුද්ධ ධම්ම සංඝ කියන්නේ මොකද්ද? තෙරුවන් කියන්නේ මොකද්ද කියන ඒවායි ගුණ මොනවද දන්නේ නැහැ. පළවෙනි ලෙවල් එකේ ඉන්න කට්ටියව ඒගොල්ලන්ට අපි මොකක් හරි ආමතුරෙන් කෙනෙක් බණ දේශනාවක් කරනවා නම් ඒගොල්ලන්ට කියන්න ඕනේ වෙන ආකාරයකින්. ගැඹුරු බණක් කිව්වොත් තේරෙන්නේ නැහැ ඒගොල්ලන්ට. පළවෙනි ලෙවල් ඉන්න කට්ටිය. ඒකට අපි ඒක උපක්‍රමශීලීව එතකොට දේශකයන් වහන්සේ දක්ෂ වෙන්න ඕනේ. මේ පුද්ගලයා සෑහෙන පිරිසක් ගැටෙනවනේ දේශකයන් වහන්සේට. එතකොට දේශනා මාල සාකසන්න දක්ෂ වෙන්න ඕනේ මෙයාව සංසාරයෙන් එතර කරන්න පුළුවන් මාර්ගයකට දාන්න පුළුවන් තත්යකට පත් කරන්න. දැන් මෙහෙම මම කරුණු කියනකොට පොඩ්ඩක් ජම්බල් වෙනවා ඇතුලේ. මෙහෙම කැළඹෙනවා. ඒකට ඔයාගේ පොඩ්ඩක් අර හිර වෙලා එකම මට්ටමේ තියෙන හිත පොඩ්ඩක් විහිදිලා මෙහෙම යනවා. ජම්බල් වුණාට පස්සේ ඒකට දේශකයන් වහන්සේ දැනගන්න ඕනේ අර මේක ගැඹුරනේ තියෙන නිවන කියන දේ මෙහෙම අඩියේ වගේ වම. ඒකට ඒක ඇදලා මෙහෙම එළියට දාන්න පුළුවන් බණක් මෙහෙම දේශනා කළා. එතකොට තමයි කුසල රැස් වෙන්නේ. ඒ කියන්නේ මමත් ඒ විදිහට හිතන්න ඕනේ. මාත් ඒ විදිහට කියන්න ඕනේ. මාත් ඒ විදිහට කරන්න ඕනේ. ඔය තුන කරාම තමයි කුසල හැදෙන්නේ. එතකොට පළවෙනි ලෙවල් එකේ ඉන්නවා කියන්නකෝ දැන් සාමාන්‍ය එදිනෙදා ජීවිතේ මං කියන්නේ ගත කරගෙන යන්න එපා කියලා. ගිහි ජීවිතයක් ගත කරන කට්ටිය ඒක ගත කරලා යන්න ඕනේ. මහානගම දරනවා කියන්නේ බොහොම ටිකක් ඒ කියන්නේ ලොකු ඒ කියන්නේ ඒක කර්ෂක ජීවිතයක්. පැය 24ම කැප වෙලා ඉන්න පුළුවන් ඉන්න ඕනේ මේ ජීවිතේට. ඒකට ඒක choice එකක් තියෙන්නේ. ඒක life style එකක්. life style එකක් ඒක. ඇවිදලා යන්න පුළුවන් ඉන්න ඕනේ පයින් කිලෝමීටර් 100ක් වුණත් පයින්. එහෙම ඔට්ටු වෙන්න ඕනේ. ඒක රුපියල් 2500යි මේ පැත්තේ දැන් මම 5000 ගෙදරින් එනකොට අරන් ආවේ. දැන් මම මේ දවස්වල ට්‍රේනින් එනවා ඒ ස්ටයිල් එක. ඒකට රුපියල් 5000ක් ගෙදරින් අරන් ඇවිල්ලා රුපියල් 2500ක් තියන් ඉන්නවා. මේ ගෙදර යන්න බලාගෙන. 2500ක් දවස් 45ක් ඉන්න ඕනේ. ඒකට මම දැන් මේ මොකක් හරි එළියේ තියෙන මාකට් කරපු ප්‍රොඩක්ට් එකක් මම දැක්කත් මම ඒක ගන්න හදන්නේ නැහැ. ඇයි ඒ? මම account එක balance වෙන්න ඕනේ. ඒකට මගේ අර මොකක් හරි දෙයකට තියෙන දිනලා තියෙන අර දේවල් වලට තියෙන බැඳීම ටික අඩු කරගන්න ඕනේ මේ පැත්තට. දැක්ක ගම අපේ ඇහැ ගිහිල්ලා අපිව
ඇඩ්වර්ටයිස් කරලා තියෙන්නේ මෙහෙම ගිහිල්ලා ඒක ගන්න මේ. මෙහෙම ගිහිල්ලා ගන්න. එතකොට මොකද කරන්න ඕනේ අපි? අපි ඒ කියන්නේ පොඩි වත් පිළිවෙතක් අපි අනුගමනය කරන්න ඕනේ. දැන් වතක් නැති වුණාම තමයි වාතයක් වෙන්නේ. නෑ වාතයක් කියලා කියන්නේ මෙහි වාතයක් කියලා කියන්නේ මූණ හරියන්නේ මොන වාතයක් කියලා කියන්නේ මොකද? වාදයක්. ඒ කියන්නේ ඩිසිප්ලින් එකක් නෑ අනසෙක් 180ක් ප්‍රශ්න විසඳනවා ඩිසිප්ලින් එකක් තියෙනවා. එතකොට දැන් අපේ මේ ඒ ගාම දැන් කැපැසිටි දැන් පුද්ගලයෙක් හරි අපි වෙනස් වීම තුලින් තමයි ඒ කියන්නේ රහතන් වහන්සේ හරි මෙතන දැන් ඊට පස්සේ බුදුන් වහන්සේ හරි තථාගත සම්බුදු පියාණන් වහන්සේගේ ඒ ගුණ කඳක් තියෙනවානේ. ඒ ටික අපි දවස දවස මේ ආකාරයේ ගුණ තියෙනවා කියලා අනුමාන ප්‍රඥාවෙන් දැකලා තමා තුළ වර්ධනය කරගන්න ඕනේ. ඒකට මාර්ගයේ යන කට්ටියගේ ඇසුර ඉන්න ඕනේ අපි. එදිනෙදා උදේ හවස යන රෙකෝඩ් එකක් ඒගොල්ලන්ගේ තියෙන්නේ. දිනසාරට යාව තියෙන්නේ. දැන් අපිට ඒ වගේ අත්දැකීම් තියෙන කෙනෙක්ගෙන් ඒගොල්ලන්ගේ සත්පුරුෂය ඇසුරු කරාම අපිට මාර්ගයේ ටක් ගාලා වැටහෙනවා. ඒගොල්ලන්ගේ එක්ස්පීරියන්ස් එක. දැන් අපේ සිත කියන එක හිතේ බැටරියක් වගේ වැඩ කරනවා. ඒ කියන්නේ අලුත් සිතුවේ අලුත් අත්දැකීම් නොගන්න ඒක charge වෙන්නේ නැහැ. බහින බැටරිය. බැටරිය බහින්න මොකද වෙන්නේ? එයාට දැන් මේවට හිත ඒ කියන්නේ හිත දුර්වලයි කියන්නේ ඇඟත් ගතත් දුර්වල වෙනවා. ලෙඩ රෝග වලටත් මුහුණ දෙන්න බය වෙනවා. එතකොට ලෙඩක් හැදුනත් ගත ඉක්මන් වෙනවා හිත ශක්තිමත් නැති වෙනවා. හිත අඩපණවලා කියන්නේ හිත ශක්තිමත් නම් ඒ ලෙඩේට මුහුණ දෙන්න පුළුවන් කොහොමද? ලෙඩ හැදෙනවනේ අපි හැම ශරීරයකටම. හැදෙන්නේ නැහැ කියලා නෙමෙයි. හැදෙනවා ලෙඩ. නමුත් හිත ශක්තිමත් නම් ඒ ලෙඩේ කොහොම හරි කාගෙන ඉන්න පුළුවන්. වේදනාවක් තියෙනවා මොකට මේක ලෙඩක් හැදුනහම. එතකොට දැන් අපි උත්සාහ කරන්න ඕනේ. දැන් මේ දේශනාව මාල සැකසෙන්නත් මේ අම්මයි තාත්තයි මෙහෙම ඉන්නත් අපි ගියාත්මල මෙහෙම මොකක් හරි සම්බන්ධතාවයක් හරි හේතුඵලයක් සැකසීලා තියෙනවා මේ දේශනාව සැකසෙන්න. ඒකෝ දැන් මේ වගේ අවස්ථාවක මේ වගේ දැන් මේ රජවරු ඉස්සර හදපු මේ දේවල් මේ පොඩි දේවල් තියෙනවා අපිට ගන්න මේ අපේ නිවන් මාර්ගයේ වෙනුවෙන් ග්‍රවුන්ඩ් එවිඩන්ස් නේ මේ ඔක්කොම. ඒ කියන්නේ හරියටම නිවන් මාර්ගය මොකද්ද කියලා අපිට මේ ඔස්සේ කරුණු ඔස්සේ ගියාම මෙහෙම ක්ලික් කරගෙන මේ හැමදාම ඩොට් එක බලාගෙන අර මට මගේ යන මම කියවනේ දැන් බුදු පියාණන් වහන්සේගේ මාර්ගය අවුරුදු 7ක් තියෙනවා කියලා පළවෙනි ලෙවල් එක ඉඳන් හතරවෙනි ලෙවල් එක වගේ තමයි ක්‍රියාසිත අරහත් වේ කියන. එතෙන්ට යන්න අවුරුදු 7ක් අපි මේක ප්‍රෝග්‍රෑම් එකක් තියෙනවා. දැන් පාරමිතා ශක්තිය වැඩි කෙනෙක්ට සීලය වැඩි කෙනෙක්ට අවුරුදු 7නේ මෙහෙම කරනකොට තහත් වෙන්න පුළුවන්. එහෙම අවස්ථා තියෙනවා. මාස 6ක් ගිහිලා ඒ தත්ත්වය ගන්නත් පුළුවන්. ඒක ලයිෆ් ස්ටයිල් එක පොඩ්ඩක් තනි ගමනක් තියෙන්නේ. ටිකක් කටුකයි. එතකොට දැන් ජීවිතේ එතකොට වාගේ choice එක තියෙන ගිහි ජීවිතයක් ගත කරන්නද මහාන පැත්තට යන කියන එක පුරි ඉස්සෙල්ලා ට්‍රේනින් එකක් දුන්නට පස්සේ තමයි තේරුම් ගන්න මේක ටිකක් අමාරුයි මට ඒ හින්දා මට ගිහි ජීවිතේ ඉන්න එක හොඳයි කියලා තේරුම් ගන්න. එහෙම තමයි. දැන් අපේ එතකොට ගෑන් ළමයි පිළින මේ දාලා ගියාම ගිහිල්ලා මහාන වෙනවා. මොකද වෙන්නේ? ටික කාලෙම අතරින් ඉන්න බෑ. කියන්නේ මේක ටිකක් මාර්ගයේ බොහොම ඉවසීමෙන් ඒ කියන්නේ අපේ නිවන් මාර්ගයේ තියෙන සමව ඉවසීම ගැඹුර දැක්ම. ඒ කියන්නේ සමාවක් දෙන්න පුළුවන් වෙන්න ඕන කෙනෙක්ට අපි වෙනුවෙන් අපිට බැලලා ගියත් අපිට සමාව දෙන්න පුළුවන් වෙන්න ඕන. අපි වැරද්දක් මගේ කිව්වොත් ඒ වෙලේ ටක් ගාලා වැරද්ද හදා ගන්න පුළුවන් වෙන්න ඕන. දැන් මම වාහනේ ඉරවයි යනවා. දැන් මං වාහනේ දානකොට මට කවුරු හරි බයිනවා. මොකක් හරි බයින්න මගේ වැරද්ද තියෙනදනේ. දැන් මේ මනුස්සයට මම බැලලා ඉන්නේ මම මේ වෙලේ ටක් ගාලා වැරද්ද හදා ගන්න. ඒ වගේ තමයි රහතන් වහන්සේගේ ගුණ දැකලා තමා තුළ මෙහෙම පොඩ වර්ධනය කර ගන්න ඕනේ ඒ ගුණ ටික. දැන් එක එක්කෙනාට තුන්තර බෝධිය එක විදිහට අවදි වෙන්න පුළුවන්. අපි මෙතන ඉන්නවා නම් මේ මාර්ගයට මෙහෙම යන්න තියෙනවා නම් තමා බලාපොරොත්තු වෙන්නේ අරහත් දජේ නම් එතනට යන්න ඔයා හැමතිස්සෙම එදිනෙදා වැඩ කරගන්න ගමන් පුළුවන්. ගිහි ජීවිතේ ඉන්න ගමන්ත් පුළුවන් වැඩ ටික කරගන්න ගමන්. නමුත් මූලික වතක් තියෙන්න ඕනේ. ඩිසිප්ලින් එකක් තියෙන්න ඕනේ. එනර්ජි එක අප් කරගන්න ඕනේ. එනර්ජි එක අප් කරගන්න ඔයා නිතර
ප්‍රායෝගිකව එදිනදා ජීවිතේ අර අසුර කරන්න ඕනේ අර මාර්ගයේ යන අපේ ස්වාමීන් වහන්සේලා ඉන්නෝනේ. දැන් දෙහිවල සුනන්ද හාමුදුරු. ආලා තියෙනවා බලන්න කොළඹ ස්පේස් සෙන්ටර් කියලා වැඩසටහනක් කරනවා. ඒ වැඩසටහන බොහොම හොඳයි. ඒක හුඟක්ම නිවන් මාර්ගයත් එක්ක කටයුතු වෙන හොඳටම තියෙන වැඩසටහන. ඒකට පුළුවන් නම් ඒ වැඩසටහනට කතා වෙලා ඒකට ජොයින් වෙන්න. දැන් මොකද මමත් මේ මාර්ගයේ දැන් අවුරුදු 7ක් ඉස්සරහට යන ප්‍රෝග්‍රෑම් එකනේ. මම මේ දවස් 45 මම ඉන්නේ මගේ අත්දැකීම් ටික නැවත ආවර්ජන කිරීම. දැන් මම ගිය අනුරාධපුරයට ආව අවස්ථා ටික ඔක්කොම මෙහෙම ගලපනවා. ඒතකොට මේ අවස්ථාව මෙහෙම ගන්නවා. ඒතකොට ගිය අවස්ථා ටිකයි මේ අවස්ථා ටිකයි මෙහෙම ගලපගෙන මෙහෙම යන්නේ. ඒතකොට කලින් ගිය අවස්ථා මේවට මැච් වෙනවා මෙහෙම. ඒතකොට මෙහෙම තියෙන්නේ ක්ලෝස් තියෙන්නේ එතකොට. ඩොට්ස් තියෙන්නේ. ඩොට් මිස්සින් කරන්නේ තියෙන්නේ දැන් අපේ. ඒකට ඒවා මැච් කරගෙන ගියාම හරියට වැටෙනවා මෙහෙම. දැන් මේ වගේ තැනකට මට ආවම මගේ හදපු කන්සෙප්ට් එකට මොකක් හරි තියෙනවා මට ෆොටෝ එකක් මෙහෙම ගත්තාම ඒකට මෙහෙම මැච් කරන්න පුළුවන්. දැන් මගේ ඔක්කොම මගේ රෙකෝඩ් එකේ තියෙනවා Facebook එක බලන්න. මම දෙන්නම් link එක. දැන් මට ඕනේ දැන් මේ මාර්ගයේ එක්කෙනෙක් හරි දෙන්නෙක් හරි මේ මාර්ගයේ කැමති ඉන්න කට්ටිය ඉන්නවනේ. දැන් මෙහෙම මම අවුරුදු 7 යනකම් මෙහෙම යනවා මමත් ප්‍රැක්ටිස් කරන ගම ආදුරු කෙනෙක් කට්ටියගේ ඔක්කොම අදහස් ගන්නවා. ඒකට ඒකට යන්න දැන් පුද්ගලයෙක් වෙනස් කරන්න තියරි එකක් තියෙනවා. දැන් තියරි එකක් තියෙනවනේ. තියරි දැන් ඕනම ප්‍රශ්නයක් අහම තියරි එකක් අනුගමනය කරනකොට ඒ ප්‍රශ්නේ විසඳන්න ලේසි. ඒකට ඒ පළවෙනි තියරි ඔෆ් චේන්ජ් කියලා එකක් තියෙනවා. ඒක පළවෙනි එක තමයි කැපැසිටි බිල්ඩින් කියන එක. ඒ කියන්නේ කැපැසිටි බිල්ඩින් කියන්නේ මේ ඉන්න අවස්ථාවේදී මල්ටි ටාස්කින් කරන්න පුළුවන් වෙන්න ඕනේ. ඔයාලට දැන් මේ ඉන්න අවස්ථාවේ ළමයි සීයේ ක්ලාස් එකක් දුන්නොත් ඒක ගන්නන්නත් පුළුවන් වෙන්න ඕනේ. එතකොට මෙතන කවුරු අම්මා කෙනෙක් කියන්නේ මගේ ප්‍රශ්නේ අහුවොත් ඒකට උත්තර දෙන්නත් පුළුවන් වෙන්න ඕනේ. දාලවත් මේගොල්ලෝ එළුමක් හරි දාමක් කරේම ඒකට උත්තර දෙන්න පුළුවන් වෙන්න ඕනේ. ඒ වගේ වැඩ 3-4ක් 6ක් එකපාර කරන්න පුළුවන් හැකියාව නැති හින්දා තමයි අපේ ලංකාව මේ තත්ත්වයේ තියෙන්නේ. ළමයින්ට ඒ ට්‍රේනින් එක නැහැ. තේරෙනවද? ඒක තමයි කැපැසිටි බිල්ඩින් කියන්නේ. දෙවෙනි එක තමයි ඇඩ්වොකසි කියන්නේ. ඒ කියන්නේ අපි ඕනම දේශනාවක් හරි ඉන්ටර්විව් එකක් හරි සම්පූර්ණයෙන් මෙහෙම අරගෙන දැන් එකමාරක වැඩසටහනක් කියන්නේ. ඒක අපි ක්ලික් කරලා ගන්න ඕනේ අපිට ඕන පොයින්ට් එක මොකක්ද කියලා. දැන් මෙතන ඉන්නවනේ මත 100ක් තියෙන කට්ටිය එහෙම පුද්ගල 100ක් අපි ගත්තොත්. දැන් ඔක මට පුද්ගල 100ටම ඔක නැවත රිපීට් කරනවා කියන්නේ මගෙත් කාලේ අපරාධනේ. මොකද තව එක්කෙනෙක්ට උදව් කරන් තියෙන කාලේනේ දැන් ඔක යන්නේ. ඒතකොට ඒ 100 දෙනාගේම අදහස එක කිට්ටුවෙන් යන අදහසකට අපි ක්ලිප් එකක් මෙහෙම ගන්න ඕනේ. ඒක මම හදාගත්ත මෙතඩ් කීපයක්. ඒක තේරුම් ගන්න පුළුවන් විදිහට මේ සමාජයේ විදිහට මේක මූව්මන්ට් එකක් ගේන්න ඕනේ. ඒකට ඔයා ඒ වගේ ඉන්ටර්විව් 100ක් විතර බලන්න ඕනේ. ඒ කියන්නේ ගිහි ජීවිතේ පැත්තේ සාර්ථක කරගන්න ඒවයි වික්ෂුන් වහන්සේගේ දේශනායි කීපයක් අරගෙන සම්පූර්ණ දේශනාව ගන්න ඕනේ නැහැ මට. තප්පර 20ක 30ක විතර සාරණාවක් ඔයාලට දැනෙන දේ ඔයාලට කාට හරි මං කියවනේ අර මෙහෙම ජම්බල් කරලා එයාව එළියට දාන්න පුළුවන් දේශනා මාලාවක් සැකසෙන අවස්ථා 100ක් ක්ලික් කරලා ගන්න. කාවරි දැන් මෙහෙම දැක්ක ගම එයාගේ අදහස මෙහෙම නම් එයා මේ අර මෙතන දැන් ධාතුරම ලින්ක් කරන්න පුළුවන් විදිහට දක්ෂ වෙන දේශනා මාලාවක් හැදෙන 100ක් ක්ලික් කරලා මෙහෙම ගන්න ඕනේ. ඒතර කවුරු හරි මෙහෙම ආවොත් ඔයා යාට කී ඉන්නේ මෙහෙම 100ක් ආව සෝට් කරන්නේ මම එතකොට. මේ 100 ඉන්නේ තත්ත්වෙ මම බලලා මගේ ක්ලිප් එක මෙහෙම දානවා විතරයි. ඒකට මට මේ මෙතනත් වැඩ ටික කරන්න ඕනේ මම ආයෙත් කරන්න ඕනේ. තේරුණා? ඒක තමයි ඇඩ්වොකසි කියන්නේ. ඒ කියන්නේ මගේ අදහසක් තියෙනවනේ. සම්පූර්ණ කට්ටියගේ අදහසක් තියෙනවනේ. ඒ අදහස එක්කෙනෙක්ගේ අදහසට මැච් කරලා ඒක ෆෝවර්ඩ් කරන ඔක්කොටම මගේ අදහස විදියට මෙහෙම. ඒකට කාලය ඉතුරුයි. මම කීයේ ඉන්න ඕනේ නැහැ 100ටම. එකම මතේ ඒගොල්ලන්ගේ තියෙන්නේ. මොකද ඒගොල්ලන්ගේ එක්ස්පීරියන්ස් එක තියෙනවනේ. දැන් කම්පැනි එක හදපු මිනිස්සෙක් මුලින් ඉඳන් බින්දුවේ ඉඳන් උඩට ගිය රටවල් බරගානක ලින්ක් එකක් තියෙන මිනිස්සෙක්ට ගිහිලා පොඩ්ඩක් කතා කරලා ඇති එයාගෙන් දෙයක් ගන්න තියෙනවනේ. එක්ස්පීරියන්ස් එකත් එක්කනේ මේ වචනේ එන්නේ එළියට. ඒක එක්ස්පීරියන්ස් එක එන වචනය එකකින් අපි මෙහෙම ක්ලික් කරලා ගන්නවා. ඊට පස්සේ දැන් අපි ෆොටෝස් මෙහෙම හැම වෙස්සෙම මුණ ගැහෙන්න මෙහෙම ෆොටෝස් අඩුම ගානේ 100ක්වත් බලලා තියාගන්න ජීවිතේ ඔයාගේ අරමුණ මොකක්ද කියලා සටහනෙන් ෆොටෝස් මෙහෙම 100ක්. ඒ පින්තූර වල බලයත් ඒ කියන්නේ අපි මේ මනසට කවන්න ඕනේ මේ අරමුණට වගේ යන්නේ කියලා.
ෆොටෝ 100ක්. හිතන්නකෝ අස්ට්‍රේක් ගෲපයක් ගත්තොත් ඒකේ මොකක්ද අරමුණ? එතකොට හාවෙක්, එතකොට ඉබ්බෙක්, උකුස්සෙක්, හංසයා කියන සලකුණ අපි පිළිඹු කරන්නේ මේ ධම්සභා මණ්ඩපේ. බුද්ධ ධම්ම සංඝ කියන ධම්සභා මණ්ඩපේ තමයි ඒක පිළිඹු කරන්නේ. ඒ වගේ සංකේතයක් දැක්කම සංකේතේ පිළිඹුනකොට අපිට ඒක චිත්‍රූප මැවෙනවා මේ අරමුණ කියලා. ඒ වගේ 100කුයි ක්ලිප් 100කුයි ඔයා එදිනදා ඇසුරු කරන ආටිකල් 100ක් ඕනවා. ඔයාගේ අරමුණ මොකද්ද? ඉදිරි 100 කියන ඕනතරම් ආටිකල් තියෙනවනේ. ඒ ආටිකල් 100ක් ඔයා ඇසුරු කරන්න ඕනේ මෙහෙම. උදාහරණයක් ගත්තොත් රහතන් වහන්සේගේ අංග 10. සෝපාක. බුදු පියාණන් වහන්සේ ආනවා දේශනා යහනවා. රහතන් වහන්සේගේ අංග මොනවද කියලා. එතකොට අර රහතන් වහන්සේ අංග 10 පිළිවෙලට මෙහෙම දේශනා කරන ආටිකල් එකක්. ඒ වගේ ආටිකල් 100ක් ඔයා ඇසුරු කරන ආටිකල් ටික මොනවද කියලා. ඒව ටික ඔයා නිකන් ළඟ තියාගන්න විතරයි ඕනේ. එතකොට ඔයා නිතර ඔයාගේ අරමුණු ටික මෙහෙම ඉඳන් අතන තේරෙනවනේ මොකද්ද කියලා. එතකොට එදිනෙදා ජීවිතයේ මේ මිනිස්සු ඔයාට කාරණා එකතු වෙනකොට ඒ අරමුණට යන්න මේ කන්ටෙන්ට් හැදෙන්න ඕනේ. දැන් උදාහරණයක් විදිහට කිව්වොත් දැන් ඊයේ පෙරේදා මෙතන සති පිටක් තිබ්බනේ නැතන. මේ හැබැයි වුණේ මාසයි. දැන් ඒක නිකන් කට්ටිය රැස් වෙනා මෙහෙම. ඊට පස්සේ දවස් දෙකක් විතර යනකොට එක්කෙනෙක්වත් නැහැ. ගිහිල්ලා. ආයේ ඒ කියන්නේ මාර්ගයේ ඉන්න කෙනා මෙතන අරමුණේලා පිහිටනවා. අනිත් එක්කෙනා විහිදිලා යනවා. ආයෙ සසරට වැටෙනවා ඒගොල්ලෝ. තේරෙනවද? ඒ කියන්නේ මේක ඩීවේට් වෙනවා මෙහෙම. ඒ මාර්ගයේ ඉන්න ගමන් ගිහි ජීවිතේත් යන්න පුළුවන්. දැන් මං කියන්නේ නෑ ගෙදර ගියේ වැරදි කියලා කියන්නේ නෑ. අර උදාහරණයක් මම උපමාවක් කිව්වේ ඔයගලන්ට. සංගීත වේදිකාවක ප්‍රසංගයක් හොඳට මියුසික් බෑන්ඩ් එකක් හොඳට මේව කරනවා. කට්ටිය ඇවිල්ලා හොඳට ඩාන්ස් කරනවා, නටනවා, එන්ජොයි කරනවා. දැන් කන්ටෙන්ට් දෙන්න ඕනේ සිංගර් හරි මේගොල්ලන්ට නටන්නේ. දැන් ඒ ෂෝ එක වුණාට පස්සේ කට්ටිය බැහැලා ගිහිලා ඉන්නවා. ඊට පස්සේ ගායකයා කල්පනා කරලා ඊළඟට මොකද්ද කරන්නේ කියලා. එයා කන්ටෙන්ට් හදන්න ඕනේ. මේගොල්ලන් අරමුණේ තියාගන්න. තේරුණා? අන්ලිමිටඩ් කන්ටෙන්ට් දෙන්න ඕනේ. යාව තියාගන්න. අනුම ගානේ අවුරුද්දට එක කන්ටෙන්ට් එකක් හරි දෙන්න ඕනේ කට්ටියට. ඒක ආටිස්ට් කෙනෙක්ගේ මේ කියන්නේ ආටිස්ට් කෙනෙක්ගේ වාග්කීම තමයි යා රැඳිලා ඉන්න නම් මාකට වෙලෙදී අන්ලිමිටඩ් කන්ටෙන්ට් දෙන්න ඕනේ. තේරුණා? දැන් බණ දේශනාගම මහසේ දේශනා මාලාවක් සැකසන්න ඕනේ. ඒක අර මම කියව විදිහට බුද්ධයෙක් එක්ක මෙහෙම පොඩ්ඩක් කලබලා එයාගේ ගැඹුර දැකලා එයාව නිවන් මාර්ගයේ ධාතුව මෙහෙම විහිදෙන විදිහට හැදෙන දේශනා මාලාවක් කන්ටෙන්ට් එකක් දේශනා මාලාවක් හැදීම තමයි කුසලතාවයේ රැස් වෙන්නේ. තේරුණා? දැන් පළවෙනි ලෙවල් එකේ ඉන්නේ. දෙවෙනි ලෙවල් එකට, තුන්වෙනි ලෙවල් එකට, හතරවෙනි ලෙවල් එකට, පස්වෙනි ලෙවල් එකට යනකොට දැන් මමත් පළවෙනි ලෙවල් එකේ ඉඳන් මෙහෙම අවුරුදු 7 මෙහෙම ප්ලෑන් කරගෙන යනවා ආයි මෙහෙම. දැන් මම එකපාරට මෙහෙම යනවා කියනවා නෙමෙයි. දැන් මමත් මාර්ගයක ඉන්නවා මෙහෙම. දැන් මේක දැන් මේක මේ පුද්ගලෙක් ගත්තාම තුන්තරා බෝධියේ එකකින් මොකක් හරි ඒ අවසානයක් රාජ්‍යයේ හරි පසේ බුද්ධත්වයේ හරි සම්මා සම්බුද්ධයේ හරි එයාගේ පාරමිතා ශක්තිය අනුව සැකසීලා තියෙන. ඒ කියන්නේ ඒකට විවරණයක් ඕනේ. පෙර බුදුවරුන්ගේ විවරණයක් ඕනේ. දැන් උගක් කට්ටිය පොත්වල සෝදාන්න ඉන්නේ විවරණ 7ක් ගත්ත කෙනෙක්ට රහත් වෙන්න පුළුවන් කියලා. විවරණ 11ක් ගත්ත කට්ටියට පසේ බුද්ධත්වයේ ලබන්න සුදුසුයි කියලා. විවරණ 25ක් ගත්ත කෙනෙක්ට සම්මා සම්බුද්ධත්වයේ ලබන්න සුදුසුයි කියලා. එතකොට ඒ වගේ බෝසතාණන් වහන්සේ කෙනෙක් මේ දැන් මේ අවස්ථාවේ පහළ වෙලා ඉන්නවා නම් පුද්ගලයා ගොඩක් මේ ආකාරයේ ඉන්න පුළුවන් බෝසතාණන් වහන්සේලා. ඒ කියන්නේ අනන්ත සසරන්නේ මේක තියෙන්නේ. දැන් ඊළඟට අපි උදාහරණයක් විදිහට ගත්තොත් මෛත්‍රී බුදුන් වහන්සේ තමයි අපේ මේ ධාතුවේ ඊළඟට බුද්ධත්වයේ පතාගෙන ඉන්න බෝසතාණන් වහන්සේ. එතකොට ඒ බෝසතාණන් වහන්සේ මෙතන ඉඳන් බුද්ධත්වයේ පතාගෙන යන්න නම් පාරමිතාවක් පුරන්න ඕනේ. ඒ කියන්නේ දැන් ඉන්න පුද්ගලයන්ගේ නිවන් ධාතුව පෙන්නලා එතනට යොමු කරවන්න සම්පූර්ණයෙන්. ඒතර අවුරුදු 7ක ක්‍රියාවලිය එකක් මෙහෙම ප්‍රොසෙස් එකක් තියෙනවා. ඒ අතරතුරේ තව මේ බෝසතාණන් වහන්සේලා මෙහෙම ඉන්නවා. පාරමිතා පුරාගෙන එන කට්ටිය මේ බුදුන් මේ කාල සීමාව කියන්නේ එන චූටි දශම ගානක් දැන් දිව්‍ය තලයේ එක කාල සීමාවත් එක්ක සැලසෙනකොට මේක තප්පර ගානක මේ කාලයක් දීලා දෙන්නේ මේ මෙහෙම කරනකොට ගියා අවුරුදු 60 70 කියන්නේ මෙහෙම කරනකොට මෙහෙම යනවා තේරෙන්නේ නැති වෙනවා
ඒවල එන පොඩි කාලයක් තියෙනවා. ඒවල දැන් අපි උපරිම උත්සාහය කරන්න ඕනේ. ගිහි ජීවිතේ මං වළක්වන්න කියන්නේ ඒ මොකද අර ජීවිතේ ඉස්සලා දීලා බලන්න ඕනේ එයා ඒ කට්ටේ ඉන්න පුළුවන්ද කියලා. ඒ කට්ටේ ඉන්න බැරි කෙනෙක්ට ගිහි ජීවිතේ තමයි සුදුසු. මම අරකට ගියොත් එයා ආයේ වැඩේ කරගන්නේ නැහැ. වැඩේ අප්සෙට් වෙනවා. එහෙනම් දැන් බේසික් කෝස් එක දීලා ඒක බලනවා ඒකෙන් මෙයාට ඉන්න පුළුවන්ද කියලා. ඒක ඉන්න බැයි නම් සිතුවිලි වේගය වැඩි නම් අපි එතනින් එයාව ගිහි ජීවිතයේ දින එක හොඳයි. මහානකමට යනවා කියන ටිකක් බරපතල වැඩි එතකොට එයාට. ඒකට වැඩේ අවුල් කරගන්න. අරකට නෑ මේකත් නෑ. එහෙනම් අපි උත්සාහ ගන්න ඕනේ. දැන් මම කියපු දේවල් දාලා මට මොකක් හරි ගන්න දෙයක් තියෙනවද? තේරුණාද මොකක් හරි දෙයක්? කවුරු කියපු නැති දෙයක්ද? වෙනස් දෙයක්ද? එතකොට දෙහිවන තුනන්ද හාමුදුරුවෝ ඉන්නේ. ඒ හාමුදුරන්ගේ දේශන මාලා හොඳයි. ඒ කියන්නේ කන්ටෙන්ට් හොඳයි. දැන් මේක නිකන් ක්ලිප් මේක දැන් යන්නේ නිකන් චිත්‍රපටයක මේ ක්ලිප් එක වගේ නිකන්. එතකොට ඒකට ඒ අදාළ දැන් මේ ක්ලිප් එකේ ක්‍රියාම්සිසි කෙනෙක් සම්පූර්ණ ලෝක ධාතුවේ විශ්ව ධාතුවේ ක්ලිප් එක මෙහෙම අරගෙන ඒකට කන්ටෙන්ට් ඔබන්න ඕනේ මෙහෙම. ඒතර ස්වාමීන් වහන්සේලා තමයි ඒක ප්‍රොඩියුස් කරන්නේ. කන්ටෙන්ට් දෙන්නේ හරියට. දැන් දෙවියන් සුනන්දා හඳුනාගේ කන්ටෙන්ට් හොඳටම හොඳයි. අර මං කියවනේ මේ මතේ පොදු මතේ සම්පූර්ණ මෙහෙම ඔඩියන්ස් එකක් අරගෙන මේ මතේ ෆෝවර්ඩ් කරනවා මෙහෙම කියලා. හරි. ඩයර් යන්න ඕනේ. මේ අර ස්වාමීන් වහන්සේගේ මේ ටික අහන්න මගේ Facebook තියෙනවා මගේ දාගන්න. ඔයා මේ මාර්ගේ ඉන්න ගැටලුවක් නැහැ. වැඩ ටික කරගෙන යන්න.